අපේ කමේ ආභරණේ පළඳින අලුත් පරම්පරාව හෙළ දරුවෝ සතියේ සෑම සෙනසුරාදාවකම පෙරළු 10 සිට හෙළ භූමි නාලිකාවේ මේ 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 මම තමයි කිටි මේ නුනිලක්ගේ මේ දෝනි මම මේ ආ ඔන්න මං හරහට ඉන්නවා හරි හරි අප්පා මාර සීතලයි मम्मी पोची दाल पहले मट की रीति कत्ते अम्मकिरी मट मोन की Oh,